Hello hello guys, ඉතින් මොකද වෙන්නේ? සුබ දවසක් කියලා පිළිගන්න අදත් මගේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් ගොඩක් කාලයකට පස්සේ තමයි ඉතින් Free Fire video එකක් ගෙනාවේ. ඉතින් මේ channel එකේ කලින් වීඩියෝ බලන කට්ටිය දන්නවා ඇති. මම ඉතින් ඉවෙන්ට් වීඩියෝ, කස්ටම් වීඩියෝ තමයි ගේන්නේ. ඉතින් ඉස්සරහටත් දැන් දිගටම මේ channel එකේ වීඩියෝ වැටෙනවා. ඉතින් subscribe කරපු නැති කට්ටිය subscribe කරලා තියාගන්න. ඉතින් යාළුවන්ට share කරලා support එකක් දෙන්න. ඉතින් දිගටම ඉස්සරහට වීඩියෝ දානවා. ඉතින් ඉවෙන්ට් වීඩියෝ එකක් තමයි ගෙනාවේ thumbnail එකේ දැක්ක විදියටම. ඉතින් මාර්තු මාසේ එන්න තියෙන, ඒ කියන්නේ මේ මාසේ එන්න තියෙන ඉස්සරහට එන්න තියෙන සුපිරිම ඉවෙන්ට් එකක් තමයි අද මම පෙන්වන්න යන වීඩියෝ එකෙන්. වීඩියෝ එක චුට්ටක් ස්කිප් නොකර බලන්න කියලා මතක් කරනවා. සුපිරිම ඉවෙන්ට් එකක් තියෙනවා. අපි නම් බලමු ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් මොකද්ද, ඒව කවද්ද එන්නේ, දිනෙත් එක්කම මං කියනවා. එහෙනම් අපි බලමු. ඉතින් හැමදාමත් වගේ ආයෙත් මතක් කරනවා, ඔයගොල්ලෝ මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න, bell icon එකත් ඕල් දාලා තියාගන්න මේ වගේ වීඩියෝ බලන්න. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාන්න. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඉතින් guys, ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් අපිට සුපිරිම ලකි වීල් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඉතින් මාර්තු 11 වෙනිදා තමයි එනවා කියන්නේ ඒක. ඒ කියන්නේ හෙට අනිවාර්යෙන් මේ බන්ඩල් එක එනවා. සිංගප්පූරු සර්වර් වලට අනිවාර්යෙන් මේ බන්ඩල් එක දෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් සුපිරිම මේල් බන්ඩල් එකක් තියෙනවා. සුපිරියක් තමයි. ඉතින් මාස්ක් එකක් තියෙනවා, සුපිරි ටී-ෂර්ට් එකක් තියෙනවා, කලිසමක් තියෙනවා. සුපිරි ඩීසන්ට් විදිහට තියෙනවා. ඉතින් සුපිරියක් තමයි බන්ඩල් එක. ඉතින් ඒ වගේම මේකේ මේල් බන්ඩල් එකත් බලා ගන්න පුළුවන්. ඒකත් සුපිරියක් තමයි. ඉතින් ප්ලේ කරන කෙල්ලොන්ටත් ඉතින් සුපිරි බන්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ගන්න කැමති කට්ටිය ඉතින් ගන්න කියලා මතක් කරනවා. ඒක 11 වෙනිදාට එනවා. ඉතින් ඒකත් සුපිරි ඩීසන්ට් විදිහට තියෙනවා. ඒ වගේම බලා ගන්න පුළුවන් පරණ රමසාන් බන්ඩල් එකත් ඇවිල්ලා තියෙනවා, රිටර්න් කරලා තියෙනවා. ඉතින් ඒකට ඒ බන්ඩල් දෙකත් අනිවාර්යෙන් එනවා, මේල් ෆීමේල් දෙකම. එතකොට බලා ගන්න පුළුවන් ලූට් බොක්ස් එකත් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම පෑන් ස්කින් එකක් දීලා තියෙනවා. ඉතින් පෑන් ස්කින් එකත් ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඒකත් පරණ එක තමයි. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට තාම උනත් ඉමෝට් එකක් දීලා තියෙනවා. ඉමෝට් එකත් සුපිරිත් තමයි. ඉතින් ඒක ඒ මේ ඉමෝට් එක මේ දන්නේ නෑ. හැබැයි කොහොම හරි අර බන්ඩල් දෙක නම් කොහොමත් එනවා අනිවාර්යෙන්. ඉතින් අපිට 11 වෙනිදා බලා ගන්න පුළුවන් ඉවෙන්ට් එක ගැම්මටම. ඉතින් ඒ ඉවෙන්ට් එකත් සුපිරියක් තමයි. ඉතින් අපි බලාගමු ඊළඟට මොකද්ද අපිට එන්න තියෙන ඉවෙන්ට් එක කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගයිස් ඊළඟට එන්න තියෙන රින්ග් ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඉතින් මේ රින්ග් ඉවෙන්ට් එක මාර්තු 13 වෙනිදා තමයි එනවා කියන්නේ. ඉතින් අලුත් සුපිරි බන්ඩල් ටිකක් දීලා තියෙනවා. රතු පාට බන්ඩල් එකක්, දම් පාට බන්ඩල් එක, ඉතින් අලුත් බන්ඩල් ටිකක් ඇවිල්ලා තියෙනවා. සුපිරිම බන්ඩල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම ඔයගොල්ලෝ ගොඩක් ආසාවෙන් බලන් හිටපු ජෝකර් බන්ඩල් එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් සුපිරියක් තමයි. ඉතින් ජෝකර් බන්ඩල් එක ගන්න බලාගෙන හිටපු කට්ටියට ගන්න පුළුවන්. ඉතින් ජෝකර් ෆීමේල් බන්ඩල් එකත් බලා ගන්න පුළුවන්. එතකොට ටොප් ජෝකර් එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් බන්ඩල් දෙකම එනවා ජෝකර් එකේ. ඉතින් සුපිරියක් තමයි. ඉතින් ගන්න ආසාවෙන් ඉන්න කට්ටියට ගන්න පුළුවන්. සුපිරිම ඉවෙන්ට් එකක්. ඒකෙත් ෆීමේල් එක එනවා. ඉතින් ඒකත් එක්කම බලා ගන්න පුළුවන් තව රින්ග් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඉතින් ඒ රින්ග් ඉවෙන්ට් එක මාර්තු 18 වෙනිදා තමයි එනවා කියන්නේ. ඉතින් ත්‍රෝ කරන එකට ගන් ස්කින් ඇවිල්ලා තියෙනවා. සුපිරිම ගන් ස්කින් ටිකක්. ඉතින් කහ පාට ගන් ස්කින් එකක් තියෙන ඉස්සෙල්ලාම සුපිරි. ඉතින් ඒකේ පවර් එක බැලුවොත් ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඩබල් රේන්ජ් දීලා තියෙනවා. එතකොට ඒක ඩැමේජ් එකක් දීලා තියෙනවා. එතකොට ඇකියුරසි එකක් අඩු කරලා තියෙනවා. ඊට පස්සේ ගන් ස්කින් එකත් බලා ගන්න පුළුවන්. එතකොට තව ගන් ස්කින් එකක් තියෙනවා. ඒකේ ඩබල් රීලෝඩ් ස්පීඩ් එකක් තියෙනවා. එතකොට රේට් ඔෆ් ෆයර් එකක් තියෙනවා. එතකොට ඇකියුරසි එකක් ඒකෙත් අඩු කරලා තියෙනවා. ඊට පස්සේ සුපිරි වෝල් ස්කින් එකක් දීලා තියෙනවා. එතකොට නැවක් වගේ නිකන් සුපිරි වෝල් ස්කින් එකක් දීලා තියෙනවා. එතකොට ඒකත් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරිම තමයි, සුපිරියක් තමයි ඉතින් ගන් ස්කින් ටික. ඉතින් ගන්න ආසාවෙන් ඉන්න කට්ටිය ගන්න පුළුවන්. 18 වෙනිදාට එනවා සුපිරිම ඉවෙන්ට් එක. ඊට පස්සේ ගයිස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඉතින් 13 වෙනිදා ඉඳලා 19 වෙනකන් ඉවෙන්ට් එකක් දීලා තියෙනවා. ෆ්‍රී සෙල්ලම් කරලා ග්‍රැනේඩ් එකක් ගන්න කොළ පාට ග්‍රැනේඩ් ස්කින් එකක් සුපිරියක් තමයි. ඒකත් අපිට නිකන් දෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම බලා ගන්න පුළුවන් තව ඉවෙන්ට් එකක් දීලා තියෙනවා 17 වෙනිදා ඉඳලා 23 වෙනිදා වෙනකන්. ඉතින් ඒකත් සෙල්ලම් කරලා තමයි ගන්න තියෙන්නේ. නිකන් වෝල් ස්කින් එකක් දීලා තියෙන්නේ. සුපිරිම වෝල් ස්කින් එකක්. ඉතින් ඒකත් නිකන් ලැබෙන්නේ. සෙල්ලම් කරලා අපිට ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක තව වැදගත් දෙයක් කියන්න තියෙනවා. අපිට මැජික් කියුබ් එකක් එන්න තියෙනවා. ඒකත් නිකන් එන්න තියෙන්නේ. ඉතින් අපිට BR වල ටොප් 3 ඇදලා තමා අපිට, ඒ කියන්නේ ටොප් 3 කියන්නේ BR match එක අපි ටොප් 3 ඇද්දොත් අපිට ඕක ගන්න පුළුවන්. ඉතින් සුපිරියක් තමයි. ඉතින් ගන්න බලාගෙන ඉන්න කට්ටිය ඉතින් ලෑස්ති වෙලා ඉන්න සෙල්ලම් කරලා ගන්න. ඉතින් මැජික් කියුබ් එක ඉස්සරහට එනවා. ඉතින් මේක 20 ඉඳලා 23 වෙනිදා වෙනකන් තියෙන ඉවෙන්ට් එක. ඉතින් අපිට සෙල්ලම් කරලා ගන්න පුළුවන්. ඉතින් Lamborghini car එකටත් ස්කින් එකක් දීලා තිනවා බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරියක් තමයි. ඉතින් ගයිස් ඔය ටික තමයි ඉතින් මේ මාසේ එන්න තියෙන සුපිරිම ඉවෙන්ට් ටික. ඉතින් ගන්න ආසාවෙන් ඉන්න කට්ටිය ඉතින් ටොප් අප් කරලා ලෑස්ති වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් ඔය ටික තමයි අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක තාම subscribe කරේ නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න, bell icon එකත් ඕල් දාලා තියාගන්න මේක වීඩියෝ බලන්න. වීඩියෝ එක නම් වීඩියෝ ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාන්න. ඉතින්. ඉස්සරහට කස්ටම් වීඩියෝ ලයිව් එහෙම දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් 500 තව චුට්ටයි. සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න, ස්ටේටස් පාරක් දාලා ෂෙයා පාරක් දාලා සපෝට් එකක් ඕනේ ඔයගොල්ලන්ගේ. ඉතින් ආය අලුත් දවසකින් හම්බෙමු. සෙට් එකෙන් පරිස්සමෙන් ඉන්න. අපි ගියා ගයිස්. බයි බයි.